ආයුබෝවන් කියලා පිළිගන්නවා මෙරිතක YouTube චැනලයට. අද දවසේ අපි ඔබට ගෙන එනවා කොළඹ වැල්ලම්පිටිය ප්‍රදේශයේ පිහිටි තට්ටු දෙකක නිවසක්. වැල්ලම්පිටිය කොටුවිල පන්සල පාරේ පිහිටා තිබෙන මෙම තට්ටු දෙකකින් යුක්ත නිවස වර්ග අඩි 2400ක විශාලත්වයකින් යුතුයි. ඒ වගේම පර්චස් 10ක භූමියක අගනා නේවාසික භූමියක පිහිටා ඇති මෙම නිවස තට්ටු දෙකකින් සමන්විතයි. ඒ වගේම නිදන කාමර තුනක් සහ නාන කාමර දෙකකින් සමන්විත වෙනවා. ඒ වගේම මෙම නිවසේ පහත මාලයේ පිහිටලා තියෙනවා ඉතා විශාල ලිවිං රූම් එකක්, ඩයිනින් රූම් එකක්, ඒ වගේම පැන්ට්‍රිය සමග මුළුතැන්ගෙය. කාමර දෙකක්ද පහත මාලයේ පිහිටලා තිබෙනවා. ඊට අමතරව බාත්රූම් එකකුත් පිහිටලා තිබෙනවා. ඒ වගේම පිටතින් පඩි පෙළක් සහිතව වෙනම පිවිසීමක් සහිත පළමු මහලේ කුඩා හෝල් එකක් තියෙනවා. ඒ වගේම වෙනම මුළුතැන් ගෙයක් තියෙනවා. එක කාමරයක් තියෙනවා සහ බාත්රූම් එකක් තියෙනවා. එයින් ඔබට පැහැදිලි වෙනවා පහත මාලයේ ඔබ පදිංචි වෙනවා නම් කාමර දෙකකින් සමන්විත පහත මාලයේ ඔබ පදිංචි වෙනවා නම් ඔබට උඩුමහල කුලියට දීලා අමතර ආදායමක් හොයාගන්න පුළුවන් විදියට තමයි මේ නිවස ඉදි කරලා තියෙන්නේ. ඒ වගේම හිමිකරුවන් අපිට දන්වලා තියෙනවා කාර් පාකින් ඒරියා එකේ වාහන හතරක් නවතා තැබීමට සුදුසු විදියට ඉදි කරලා තියෙනවා. ඒ තරම් විශාල කාර් පාක් එකක් තියෙනවා. ඒ සඳහා වහලය සහ බිමට බ්ලොක් ගල් අල්ලලා හරි ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම බැක් යාඩ් එක පර්චස් තුනක පමණ ඉඩකඩකින් තියෙනවා. එම බැක් යාඩ් එකේ පොල් ගසකුත් තියෙනවා. ඒ නිසා ඔබ නිවස මිලදී ගන්නවා නම් ඔබට කඩෙන් පොල් මිලදී ගන්න වෙන්නේ ඉතාම අල්ප ප්‍රමාණයක්. එක පොල් ගහක් තියෙනවා ඵලදාව දරන හොඳට. ඒ වගේම කැමරා 6කින් සමන්විත CCTV camera පද්ධතියකින් මෙම නිවසට ආරක්ෂාව ලැබිලා තියෙනවා. වටේට පිහිටලා තියෙන්නේ හොඳ නේවාසික භූමි භාගයක්. ඒ වගේම නිවස වටේට තාප්පකින් නිවස ආරක්ෂා වෙලා තියෙනවා. ඉතින් හිමිකරුවන් මේ නිවස විකිණීමට බලාපොරොත්තු වෙන්නේ රුපියල් මිලියන 19ක. එහෙම නැත්නම් ලක්ෂ 190ක මුදලකට. කොළඹ දිස්ත්‍රික්කයේ වැල්ලම්පිටිය ජනාකීර්ණ සියලු නාගරික පහසුකම් වලින් සමන්විත නේවාසික ප්‍රදේශයක පිහිටලා තිබෙන මෙම නිවස ලක්ෂ 190කට ඔබට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් නිවසේ උඩුමහල කුලියට ලබා දීලා. ඉතින් මේ මොහොතේ තිරයේ දිස්වන දුරකථන අංකයට කතා කරලා ඔබට පුළුවන් හිමිකරුවන්ව සම්බන්ධ කරගන්න. ඔවුන්ට කතා කරලා දිනයක් සහ වේලාවක් යොදාගෙන නිවස පරීක්ෂා කරන්න පුළුවන්. එසේ නිවස පරීක්ෂා කළ පසු මිල ගණන් තවදුරටත් සාකච්ඡා කිරීමට ගෙහිමියන් එකඟ වෙලා තියෙනවා. මම කතා කරන්න 070යි 514යි 70යි 55. ඒක තමා මෙම නිවසේ හිමිකරුවන්ගේ අංකය. ඒ වගේම අපි ඔබට මතක් කර සිටිනවා අපගේ මිරිතක YouTube චැනලය subscribe කරන්න. එතකොට ඉස්සරහට අපි ඔබට ගෙන එන මෙවැනි වීඩියෝ ඔබට නෝටිස් එකක් විදියට ලැබෙනවා. ඒ වගේම මෙම වීඩියෝ ලයික් කරන්න. ඔබගේ Facebook ඇතුළේ සමාජ මාධ්‍යවල ෂෙයා කරන්න. ඒ අපිට ලබා දෙන ඉතාමත් වැදගත් සහයෝගයක්. බොහොම ස්තුතියි. සුබ දවසක්.